ආදරයක් නැතිව ජීවත් වෙනකොට ඇත්තටම මට දැනුනේ මගේ ශරීරය පමණක් තියෙනවා කියලා. ශරීරයෙන් විතරක් ජීවත් වෙලා මොකටද? ඒ ශරීරය ඇත්තටම ජීවිතයක් බවට පත් වුණේ ඔයාගේ ආදරයෙන්. ඔයාගේ ආදරෙන් තමයි මගේ ජීවිතය නිවුනේ. ජීවිතේ සියලුම දුක්කම් කටළු දරා ගන්න පුළුවන් ඒ ආදරේ සිහිපත් වෙනවා. ඒක නිසා ඇත්තටම මාව ජීවත් කළේ ඔබේ ආදරේ. ඒ හින්දා ඔයා කවදාවත් මාව තනි කරලා යන්න එපා. කවදාවත් මගේ අත අතාරින්න එපා. මොකද මගේ මම නැමැති ශරීරය ජීවිතයක් බවට පත් වෙන්නේ ඔයාගේ ආදරය නිසා. ඒ ආදරේ තමයි මගේ ජීවය, ප්‍රාණය. ඔයා නැති ජීවිතයක් ගැන හිතන්නවත් මම බය වුණා. ඒ නපුරු හීනේ හිතන්නවත් කැමති නෑ. ඔයා නැති ජීවිතයක් කියන්නේ හරියට හඳ නැති අහසක් වගේ අන්ධකාරයි. එහෙම නිරනමක් ගැන මං කවදාවත් ප්‍රාර්ථනා කරන්නේ නෑ. මං ඔයාගෙන්ම නිවෙන නිසා කිසිම දවසක මගෙන් ඈත් වෙන්න එපා.